ඊට අමතරව ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ආයුබෝවන් මිස්ටර් පොත්තුල හැමදාම අලුත් වැඩ ගොඩක් කරනවා. කට්ටිය කියනවනේ මේ යුනිෆෝම් අඳිනකොට මේ වැඩ කරන ස්ටාෆ් එකට ඔන්න මිස්ටර් කොත්තු යුනිෆෝම් එක අඳින්න ඕනේ මෙන්න මේ විදිහට. එන්න ඇතුළට. මෙන්න. අපි ලබන බදාදා ඉඳලා මිස්ටර් කොත්තු සියලුම අවුට්ලට් වල ලොකු වෙනසක් කරන්න හදනවා. ඉතින් ඒ වෙනස තමයි ඕගොල්ලන්ට කොත්තු වලට අමතරව රයිස් වලට අමතරව බිරියානි වලට අමතරව ගේන්න සාම්පල් අපි ගන්න. මට රසම රස ක්‍රිස්පි චිකන් බර්ගර් එකක් මිස්ටර් කොත්තුලගෙන් ගන්න පුළුවන්. ඉතින් හැමතැනම බර්ගර් එකක් රුපියල් 1000ක් 1500ක් වෙද්දි අපි රුපියල් 700 වගේ මුදලකට නම්බර් 1 බර්ගර් එකක් ක්වොලිටි බර්ගර් එකක් ඔයගොල්ලන්ට දෙන්න හදනවා. අන්න මේ කාලා කියන වල ඉතින්. ඊට අමතරව ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හොඳයිද? කොහොමද ටේස්ට් එක? හොඳට තියෙනවද? එන්න කියන්නේ එහෙනම් ගන්න. එන්න කිව්වා ඔන්න කිව්වා. එයාට කතා කරන්න බෑ. ඊට අමතරව ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපේ චිකන් රැප් එක. මේක එනවා. මේ වගේ අලුත් ප්‍රොඩක්ට් ගොඩක්. ඊට පස්සේ ලම්ප් ෆ්‍රයි එක එන්න තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරේ විශේෂයෙන්ම මිස්ටර් කොත්තුලගේ අලුත් කෑම ගොඩක් ළඟදීම එනවා. ඔන්න ලෑස්ති වෙලා ඉන්න ලබන බදාදායෙන් පස්සේ ලබන බදාදා උදේ 10 ඉඳලා ලංකාවේ අපේ හැම අවුට්ලට් එකකම බර්ගර්ස්, ඊට අමතරව French fries, chicken burger, fish burger, veggie burger, සියලුම බර්ගර්ස් වර්ග. ඔන්න මිස්ටර් කොත්තුලගෙන් බර්ගර් රේන්ජ් එකක් එනවා, වෑප් රේන්ජ් එකක් එනවා, සබ්මැරින් රේන්ජ් එකක් එනවා, හොට් ඩොග්ස් එනවා. මේ සියලුම දේවල් කොත්තුත් එක්ක වෙනවා. ඉතින් ඔක තමයි කියන්න ඕන කරේ. කට්ටිය බිසි නේ? කොහොමද? ඔක නෑ. වැඩේ කරනවා. ඉතින් ගෝත් එකක් නෑ. ගොඩක් එනවද ඇවිල්ලා? නෑ නේ. අපේ අලුත් අපේ මැනේජර්වත් පෙන්නන්න ඕනේ. දැන් දන්නවනේ බර්ගර්ස් රේන්ජ් එක එනවා කියලා. දන්නවනේ ලබන බදාදා වෙද්දි. ඔයා බලන්නේ කොහෙද? පන්නිපිටියයි මහරගම. ඒ අවුට්ලට් දෙකේ මොනම කම්ප්ලේන්ට් එකක් ආවොත් ඔයා වගකීම ගන්නවා. ඒ අවුට්ලට් දෙකට ඔයා එන්න කියන ඕන කට්ටිය. ඔන්න පන්නිපිටිය තිබ්බ නෙක්ස්ට් ලෙවල් සර්විස් එක මහරගමටත් ඇවිල්ලා තියෙනවා. අවුට්ලට් දෙකම එක විදියටම යනවා. ඒ වෙනස පේනවා. ස්තුතියි. ජය වේවා. මැඩම්. එහෙනම් හම්බෙමු. Thank you so much. හරි බර්ගර් එක හොට් ඩොග් කන්න. උදේ ඉඳන් වැඩ කරලා මේ හවස ආව බයිපාස් එකට ලස්සනම ලස්සන සින්දුවක් අහන්න. නෙක්ස්ට් ලෙවල් වැඩක්. එන්න බයිපාස් එකට සින්දුවක් අහන්න වෙනසක් කරන්න. ආ පිළියන්දලද ඉන්නේ, කැස්බෑවෙද ඉන්නේ, එන්න බයිපාස් එකට ඇවිල්ලා වෙනසක් අත්විඳින්න. සංගීතයටම වෙන් වුණ එකම තැන පිළියන්දල තියෙන බයිපාස්. නියමයි නියමයි කැම්පස් කොල්ලෝ දෙන්නෙක් සුපිරි.